ඔයා මේ දකින්නේ සෙනුරි ටෙලි කතාවේ රඟපාපු පුංචි සෙනුරිව. නමින් ඇය පංචලී කෞශල්‍යා. ඔයාලා දැන් දකින්නේ බින්දු සිංහල මූවි එකේ මුතුගේ චරිතය රඟපාපු සචින් චතුරංගව. ඔයාලා දැන් දකින්නේ සාරිගප්පි මූවි එකේ රඟපාපු පුංචි පැතුම්ව. ඔහු නමින් නෙස්ටර් මනිත්. ඔයාලා දැන් දකින්නේ රත්තරන් මල්ලි මූවි එකේ රඟපාපු ඒ පුංචි සිඟිත්තියව. ඇය නමින් කුසලා බී පෙරේරා. ඔබ දැන් දකින්නේ සමනල තටු මූවි එකේ රඟපාපු මේ පුංචි නළුවව. ඔහු නමින් දසුන් මధుශංක. ඔබ දැන් දකින්නේ පබා ටෙලි නාට්‍යයේ පබාගේ මල්ලි විදිහට රඟපාපු ඒ පුංචි නළුවව. ඔහු නමින් ශ්‍රේහාන් ප්‍රනාන්දු. ඔබ දැන් දකින්නේ විදු මූවි එකේ රඟපාපු පුංචි නළුවව. ඔහු නමින් තනුෂ්ක විමලරත්න. ඔබ දැන් දකින්නේ රන් කෙවිට මූවි එකේ රඟපාපු මේ පුංචි නළුවව. ඔහු නමින් ඉෂාන් සම්සුදීන්. ඔබ දැන් දකින්නේ සිරි පැරකුම් චිත්‍රපටයේ රඟපාපු මේ පුංචි පැටියව. ඔහු නමින් ඔබ දැන් දකින්නේ සිදු ටෙලි කතාවේ රඟපාපු පුංචි සිදුව. ඔහු නමින් නෙත්ම ආකාශ්මිත.